ආයුබෝවන් my creative world YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද අපි අවුරුදු 3 බබෙක්ගේ බ්ලොග් එක හදමු. කලින් මම අවුරුදු 1 සහ 2 වයසේ බ්ලොග් එක හැදුවා. අද අපි බලමු අවුරුදු 3 බබෙක්ගේ බ්ලොග් එක හදන්නේ කොහොමද කියලා. මේකට half sheet කොළ දෙකක්, cardboard එකක්, කාබන් කොළයක්, පෑනක්, ගම් බෝතලයක්, කතුරක් සහ ඩිකෝදුවක් ඕනි වෙනවා. ටේප් එකක් තියෙනවා නම් අරගන්න. මුලින්ම අපි එක half sheet එකකට කාබන් කොළේ වැදෙන විදිහට තියාගන්න ඕනි. ඊළඟට ඒකට උඩින් අනිත් half sheet එක තියාගන්න. මම මේ විදිහට තියාගෙන ක්ලිප් කරගන්නවා. නැත්නම් කොළේ හට මෙහාට වෙනවා. දැන් මුලින්ම මේ වගේ උඩින් හරස් අතර රේඛාවක් ඇඳගන්න. ඒකේ අටකොළයට කාබන් වෙනවද කියලා බලන්න. ඊළඟට මම මේ පැත්තෙන් අඟල් භාගයක් ඉඩ තියලා තවත් රේඛාවක් ඇඳ ගන්නවා. දැන් මම උර හිස අඟල් 4.5ක් ලකුණු කරගන්නවා. ඊළඟට අත්කට අඟල් 5.25ක් පහළට ලකුණු කරගන්නවා. ඒ ලක්ෂ දෙක මේ විදිහට යා කරගන්න. පපුව අඟල් 6.5ක් විදිහට ලකුණු කරගන්න. ඒකත් මේ විදිහට යා කරගන්න. ඊළඟට උරහිසේ සිට ඉනට උස අඟල් 9.5ක් විදිහට මම ලකුණු කරගන්නවා. මේ වගේ 9.5ක් පහළට. දැන් මම මේ මාක් එක දාගත්ත තැනින් මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. ඊළඟට පපුව අපි අඟල් 6.5ක් ගත්තා. ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා අඟල් 6ක් විදිහට ඉන ලකුණු කරගන්නවා. දැන් මේ ලක්ෂ දෙකත් මේ විදිහට යා කරගන්න. දැන් ඉනේ සිට උඩට අඟල් භාගයක් ලකුණු කරගෙන ඉන රේඛාව මේ විදිහට හැඩ කරගන්න. ඊළඟට අත්කටත් මේ වගේ මං හැඩ කරලා ඇඳ ගන්නවා. දැන් කර පළල අඟල් 2.25ක් ලකුණු කරගන්න. ඊළඟට ඉදිරිපස කර ගැඹුර අඟල් 2.5ක් මාක් එකක් විතරක් දාගන්න. දැන්ම කර ඇඳ ගන්නේ නැහැ. උරහිසත් අඟල් භාගයක් මේ විදිහට පාත් කරලා ඇඳ ගන්න ඕනි. දැන් අපි කොළ දෙක වෙන් කරගමු. ඔයාලට එතකොට තවත් කාබන් කොපි එකක් ලැබෙනවා. මම මේක ඇඳපු පතරම ඉදිරිපස පතරම විදිහටත් කාබන් කොපි එක පිටුපස පතරම විදිහටත් ලකුණු කරගත්තා. දැන් අපි අඟල් 2.5ක් ඉදිරිපස කර ගැඹුර ලකුණු කරගත්තා. ඊළඟට මම කර මේ විදිහට ඇඳ ගන්නවා. පිටුපස පතරමේ කර ගැඹුර අඟලක් විදිහට ලකුණු කරගෙන කර ඇඳ ගන්න. එතනදී අඟල් භාගයක් ඉස්සරහට මේ වගේ දික් කරගන්න ඕනි පතුරම. සිපර් එක අල්ලන්න වාසි විදිහට තමයි අපි මේ කෑල්ල තියාගන්නේ. ඒ වගේම පිටුපස පතරම් දෙකක් විදිහට රෙද්ද කපා ගන්න ඕනි. දැන් අපි මේ ඇඳගත්ත පතරම් කපා ගමු.
නමලා එක පතරමක් විදිහට කපා ගන්න ඕනි. පිටිපස්ස කෑලි දෙකට රෙද්ද කපා ගන්න ඕනි. මෙතනින් අපි අඟල් භාගයක් ඉඳ තිබ්බ සිප්පර එක අල්ලන්න.